මිස් වර්ල්ඩ් මල්ටිමීඩියා චැලෙන්ජ් එක ඇරඹුණා. අනුදිට දැන් ඔබව කවදාටත් වඩා අවශ්‍යයි. අනුදි ඇගේ මල්ටිමීඩියා චැලෙන්ජ් එකට අදාළ පෝස්ට් දෙකක් ඇගේ සමාජ මාධ්‍ය පිටුවලට මුදා හැරියා. මේකදී අපේ සහයෝගය මතයි සියලුම දේ රඳා පවතින්නේ. සෑම ලයික් එකක්, කමෙන්ට් එකක් සහ ෂෙයා එකක්ම ඇයව ලෝක රූ රැජින උළෙලේ ජයග්‍රහණයට තවත් පියවරක් සමීප කරાવી. අද දින ඔබට ඇයට උදව් කළ හැකි ආකාරය මෙන්න. 1. ඇගේ පේජ් එකේ ඊයේ මැයි 24 දින පළ කරලා තියෙන අනුදිගේ තෙලංගානා අත්දැකීම් පිළිබඳ වීඩියෝව නරඹන්න. 2. අනුදි තෙලංගානාහි ගත කළ කාලය පිළිබඳ ලස්සන වීඩියෝවක් අද ඇගේ පේජ් වල පබ්ලිෂ් කරා. ඇගේ මේ දක්වා ගමන පිළිබඳ කෙටි විස්තරයක් ඒකේ තියෙන්නේ. ඒ වීඩියෝ එකට ලයික් කරන්න. 3. කමෙන්ට් කරන්න. එහිදී ඔබ හයිදරාබාද් වෙත ගොස් ඇත්නම් ඔබම අත්දැකීම් බෙදා ගන්න, නැතහොත් ඔබ දැන් යාමට කැමති ඇයි කියා කියන්න. 4. එන්ගේජ්මන්ට් එක වැඩි වන තරමට වඩා හොඳයි. එය ඇය ලොව පුරා සිටින මිනිස්සුන් සමග කොතරම් කනෙක්ට් වෙලාද කියලා ඒකෙන් පෙන්නනවා. 5. ඒ වගේම ඇගේ පේජ් එකේ අද පබ්ලිෂ් කරලා තියෙන ටොප් මොඩල් කවර් පෝස්ට් එකටත් සහාය පළ කරන්න. 6. අද රෑ ටොප් මොඩල් තරගය සඳහා රූ රැජිනියන් සූදානම් වෙමින් සිටින අතර අනුදිගේ පෝස්ට් එකක් අද ඒකට සම්බන්ධව වැටිලා තියෙනවා මැගසින් කවර් එකක්. මල්ටිමීඩියා චැලෙන්ජ් එකේ ඉදිරියට යාමට ඒ පෝස්ට් එකටත් ඇයට සහාය වීමට ලයික් කමෙන්ට්ස් එකතු කරන්න. 7. අද සිට දිනපතා මල්ටිමීඩියා චැලෙන්ජ් එකට අදාළව නව අභියෝග දිනෙන් දින අනුදි ගුණසේකරගේ official Instagram, Facebook, Miss World pages හරහා එක්වෙනවා. එබැවින් ඇගේ පහත සමාජ මාධ්‍ය ගිණුම් හරහා ඇයට ඍජුවම සහාය වන්න. Instagram @AnudiGunasekara, Facebook Anudi Gunasekara. 8. Miss World app දිනපතා ඇගේ ප්‍රොෆයිල් එකේ වැටෙන පෝස්ට් වලට ලයික් කර කමෙන්ට් කරන්න. මතක තබා ගන්න, චැලෙන්ජ් එක සඳහා සලකා බලනු ලබන්නේ අනුදිගේ පුද්ගලික නිල සමාජ මාධ්‍ය ගිණුම් සහ මිස් වර්ල්ඩ් ඇප් එක හරහා ඍජුවම ලැබෙන ප්‍රතිචාරය පමණි. ශ්‍රී ලාංකික අපි එක්ව පෙළ ගැසෙමු. අනුදිට ඔබේ සහාය දැන් අන් කවරදාටත් වඩා අවශ්‍යයි. ෂෙයා කරලා කට්ටිය දැනුවත් කරමු.